හැමෝටම සුබ දවසක්. මං හිතනවා මගේ පළවෙනි වීඩියෝ එක බලලා ඔයගලන්ට අයිඩියා එකක් ගන්න ඇති අපි මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ channel එකේ කියන එක. ඉතින් මම අද ඕගලන්ට පෙන්නලා දෙනවා basic inventory module එකක් Excel එක හදාගන්න ක්‍රමය. මේ channel එක මම plan කරලා තියෙන්නේ කරන්න ඕගලන්ට එදිනෙදා ජීවිතේදී ඔයාගේ ජොබ් එකේදී හරි නැත්නම් ඔයාගේ බිස්නස් එකේදී හරි ඔයාට එන ප්‍රශ්න. ඒ ප්‍රශ්න වලට මේ Excel එක ආධාර කරගෙන ඔයාට කොහොමද මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන් ක්‍රමේ. ඒක කොහොමද අපි හිතන්නේ Excel එකක් through මේ ප්‍රශ්නෙට අපි මොකද්ද දෙන්න ඕනේ හොඳම ආන්සර් එක කියන එක. ඉතින් මෙතනදී මම basic inventory module එකක් හදාගෙන තිනවා. එතකොට මම මේකේ ප්‍රශ්න විදියට ගන්නේ මම රීටේල් බිස්නස් එකක් පටන් ගන්නවා නම් මම පොඩියට සිල්ලර කඩයක් පටන් ගන්නවා නම් ඒ සිල්ලර කඩේට මම මොනවා හරි භාණ්ඩ ප්‍රමාණයක් අරගෙන එනවා. ඒ අරන් එන භාණ්ඩ ප්‍රමාණය මම කොච්චර ප්‍රමාණයක් ගෙනාවද? ඒ අරන් ආපු භාණ්ඩ වලින් කොච්චර ප්‍රමාණයක් විකුණුවද? දැනට මගේ ගාව කොච්චර ඉන්වෙන්ටරි එකක් මගේ ගාව තව ඉතුරු වෙච්ච ස්ටොක් එකක් තියෙනවද කියන එක තමයි මේ ඉන්වෙන්ටරි මොඩියුල් එකේදී අපි කතා කරන්නේ. සහ අපි දැන් යම්කිසි භාණ්ඩයක් අපි මිලට ගන්නවා. ඒ කියන්නේ අපි තොග වශයෙන් මිලට ගන්නවා ඒ භාණ්ඩේ. තොග වශයෙන් මිලට ගත්තට පස්සේ අපිට තියෙන්න ඕනේ අයිඩියා එකක්. ඒ ප්‍රොඩක්ට් එක අපි කීයටද විකුණන්නේ? අපිට ප්‍රොෆිටබිලිටි අපි කොච්චරක් බලාපොරොත්තු වෙනවද කියන එක. එතකොට ඒ සම්බන්ධව අපි කතා කරනවා මෙන්න මේ වීඩියෝ එකෙන්. ඒකින්ද අපි දැන් මේක පටන් ගමු මේ වීඩියෝ එක. එතකොට පළවෙනියටම ඔයගලන්ට පේනවා මම මේක රීනේම් කරලා තිනවා basic inventory module කියලා. එතකොට මෙතන මම පොඩි formatting එකක් කරනවා මේකේ font එක මම පොඩ්ඩක් මේක ලොකු කරලා. එතකොට මේකේ ඔයගලන්ට පේනවා මේ A අකුරක් එක්ක උඩට පොඩි arrow mark එකක් දැම්මම මෙතන පෙන්නනවා increase font size එක. ඒකෙන් font size එක අපිට වැඩි කරන්න පුළුවන්. වැඩි කරලා මම මෙයාව ඉටැලික් කරනවා. එතකොට ඒකේ අපිට අදාළ විදිහට මේක ඕගොල්ලෝ කැමති ආකාරයට කරගන්න පුළුවන්. මේකේ කන්ට්‍රෝල් එකත් එක්ක B එක දුන්නාම මේක බෝල්ඩ් වෙනවා. එතකොට ඔය විදිහට ඔයාට ඒක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන දාලා තියෙනවා උඩට හෙඩින්ග්ස් වගේක්. මේ ටේබල් එක හදාගන්න හෙඩින්ග්ස් වගේක්. එතකොට මේකේ පළවෙනි හෙඩින් එක SKU. ඊට පස්සේ දෙවෙනි එක product, GRN quantity, sold quantity, balance, unit cost, unit selling, margin, GRN value, sold value, balance inventory value. එතකොට මේ සම්බන්ධව තමයි අපි අද කතා කරන්නේ. මුලින්ම මේක මේ SKU කියන එක අපි සාමාන්‍යයෙන් ඩිපාර්ට්මන්ට් ස්ටෝර් එකක් මොකක් හරි ස්ටෝර් එකක් අපි හැන්ඩල් කරනවා නම් ඒ ස්ටොක් එකේ ඉන්වෙන්ටරි අයිඩෙන්ටිෆයි කරන්න තියෙන මිනිමම් ලෙවල් එක. ඒ කියන්නේ ස්ටොක් කීපින් යුනිට් එකක්. ඒ කියන්නේ ඒක ඇවිල්ලා යුනික් ප්‍රොඩක්ට් කෝඩ් එකක් වෙනවා ඔයාට. එතකොට මෙන්න මේ පර්ටිකියුලර් ප්‍රොඩක්ට් කෝඩ් එක අපි හඳුන්වනවා SKU එකක් කියලා. එතකොට මම මෙතන SKUs 4ක් ඔයාලට එක්සැම්පල් විදියට මෙතන දීලා තියෙනවා. සහ ඒක ඒ SKU එකෙන් කියන ප්‍රොඩක්ට් එක මෙතන දීලා තියෙනවා. ඒකට against අපි කොච්චරක් GRN කරාද? ඒ කියන්නේ අපි කොච්චරක් තොග වශයෙන් ගත්තද කියන එක මෙතන සඳහන් වෙනවා මේ GRN quantity එකේදී. sold quantity එකේදී අපි කොච්චරක් ඒකෙන් විකුණුවද? දැනට අපි ගාව තියෙන ස්ටොක් එක කොච්චරක්ද? මම ඒක ෆෝමියුලාස් වලින් පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. ඒ ප්‍රොඩක්ට් එකේ යුනිට් කොස්ට් එක කියන්නේ එක ප්‍රොඩක්ට් එකක් අපි පර්චේස් කරගත්ත මිල ඒකේ අපි කීයටද ඒක විකුණන්නේ? සහ ඒකේ මාජින් එක කියන්නේ මේ හැමෝම දන්න විදිහට කොස්ට් අපි සෙලින් එකෙන් කොස්ට් එක අඩු කරලා ඒක ආයිත් කොස්ට් එකෙන් බෙදුවාම එන වැලියු එක. ඒක තමයි අපේ මාජින් එක. ඒ කියන්නේ අපිට තියෙන ප්‍රොෆිටබිලිටි එක. එතකොට ඊට පස්සේ එතනදී තියෙනවා තව GRN වැලියු එක. ඒ කියන්නේ අපි GRN ඒ කියන්නේ තොග වශයෙන් ගෙනාපු වැලියු එක කීයද? අපි සෝල් කරාට පස්සේ අපිට එන වැලියු එක කීයද සහ ඉන්වෙන්ටරි බැලන්ස් ඒ කියන්නේ අපි ගාව දැනට අතේ ඉතුරු වෙලා තියෙන තොගය ගත්තොත් ඒකේ කොච්චර වටිනාකමක් තියෙනවද කියලා බලාගන්න මේ ඉන්වෙන්ටරි මොඩියුල් එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙතනදී මම කරන්නේ මුලින්ම මේ data ටික සිලෙක්ට් කරනවා shift එකත් එක්ක අල්ලගෙන arrow keys වලින් මම මේක move කරනවා. එතකොට ඔයගලන්ට පේනවා මේ අදාළ area එක select වෙනවා. ඊට පස්සේ මම මේකේ insert tab එකට ගිහිල්ලා මේකේ තියෙනවා table කියලා. අන්න ඒ table එක මම මෙතනින් press කරනවා. press කරාම ඔයාලට පේනවා මේ create a table කියලා ඔයාලට එනවා පොඩි මේ window එකක් මෙතන open වෙනවා. එතකොට මේකෙදි ඒකේ අදාළ range එක තමයි මේ මෙතන පෙන්වන්නේ.
අනිවාර්යෙන්ම මෙන්න මේකේ මෙන්න මේ particular tick එක දාන්න. ඒක කියන්නේ my table has headers. ඒ කියන්නේ මම මේ table එකට headers already define කරලා ඉවරයි. ඒකින්ද මගේ table එකට headers තියෙනවයි කියන එක මම දෙනවා. දීලා මම okay කරනවා. එතකොට ඔයාලට අදාළ විදිහට table එකක් මෙතන හැදෙනවා. එතකොට මේ table එකට ඔයාලට අදාළ විදිහට designs මෙතනින් දාගන්න පුළුවන්. එතකොට මම සාමාන්‍යයෙන් preferred මෙන්න මේ design එකට යනවා. මොකද ඔයගලන්ට පැහැදිලි කරන්න ලේසි වෙන්න. එතකොට මෙතන මේ grid lines මම අයින් කරනවා. මොකද මේකේ අර මම තෝරගෙන තියෙන්නේ මේකේ background එකට සමානව යන color එකක් හින්දා මම ඒකේ page layout එකට ගිහිල්ලා මේකේ grid lines ටික අයින් කරනවා. page layout එකට ගිහිල්ලා මෙන්න මේ grid line කියන එකේ මම tick එක අයින් කරනවා. අයින් කරාම ඔයාලට පේනවා background එකේ තියෙන grid lines ටික අයින් වෙලා යනවා. ඊට පස්සේ මට තව ප්‍රශ්නයක් මෙතන පේනවා. මේකේ headings ටිකක් දිග වැඩි. ඉතින් ඒකින්ද මට ඕනේ මේකේ මේ column මෙන්න මේ අපි මේ select කරන මේ column වල width එක අඩු කරගන්න. එතකොට මම කරන්නේ මෙන්න මේ එක row එකක් මෙහෙම තනිකරම select කරලා මම home tab එකට ගිහිල්ලා මෙතන තියෙනවා wrap text කියලා. ඒ wrap text කියන එක select කරලා ඊට පස්සේ ඔයාලා බලන්න මේ grn quantity කියන එක මම මේ column width එක අඩු කරාම මෙයා එනවා කොටස් දෙකකට. එතකොට අපිට අවශ්‍ය විදිහට ඒක හදාගන්න පුළුවන් අපිට අවශ්‍ය column width එකට. ඔන්න ඔය විදිහට අපිට ඒක adjust කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ balance inventory value කියන එකේ width එක එහෙම අපි හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ දැන් අපිට ඕනේ මේකේ balance quantity එක. දැන් අපි GRN කරලා විකුණුවට පස්සේ අපි ගාව stock එකක් ඉතුරු වෙන්න ඕනේ. දැන් මේ balance quantity එක අපි හොයාගන්නත් මොකද කරන්නේ? මේ equal sign එකත් එක්ක මුලින්ම අපි ගෙනාපු ඉන්වෙන්ටරි. කියන්නේ අපි GRN කරන්නේ අපි අරගත්තු quantity එක. එතකොට ඒ quantity යෙන් අපි අඩු කරනවා අපි විකුණපු ගාණ. එතකොට මේක යන්නේ සම්පූර්ණයෙන්ම අර ඔයගලන්ගේ keyboard එකේ තියෙන numbers එක්ක තියෙන symbols එක්ක තමයි මේක සම්පූර්ණයෙන්ම handle වෙන්නේ. මෙතන ඔයාලා එක ෆෝමියුලා එකක් එකපාරක් එන්ටර් කරගත්තාම මේ ෆෝමියුලා එක සම්පූර්ණම ටේබල් එකේ ඒ විදිහටම මේක දිගටම කන්ටිනියු වෙනවා. එතකොට ඔයාලා මේක කරන අවස්ථාවේදී මේ ෆෝමියුලා එක කොපි පේස්ට් කිරීමේ අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඒ ෆෝමියුලා එක ඕටෝමැටිකලි ඊළඟ සෙල් එකට යනවා. අපි බලමු ඒක එහෙම වෙනවද කියලා. ඊළඟ SKU එක මම මෙතනට එන්ටර් කරනවා. ඔන්න එන්ටර් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන ෆෝමියුලා එක හැදෙනවා. ඊට පස්සේ අපි මෙතනට අපි ගමු මොකක් හරි කොකා කෝලා කියලා ගමු. කොකා කෝලා. මම GRN කරනවා කෑලි 24ක්. මම විකුණනවා එකෙන් කෑලි 10ක්. ඔයාලට පේනවා මෙතන දැන් මගේ balance inventory එක කෑලි 14ක් තියෙනවායි කියලා automatically පෙන්නනවා. ඊට පස්සේ මම මෙතනට unit cost එක අත පාන් රුපියල් 100යි උදාහරණයකට 150යි 200යි 250යි 100යි. එතකොට අපි මේකේ unit selling එක දාගමු. 140යි 180යි 250යි 300යි 120යි. දැන් මෙතන ඔයාලට පේනවා මම මෙතනදී කතා කරන්නේ numbers. ඒ numbers වලට වඩා මෙතනදී අපි කතා කරන්නේ මේක ඇවිල්ලා value එකක්. ඒක හින්දා මම මෙතන decimal places දෙකක් add කරනවා. ඒක මම කරන්නේ මේ general කියන tab එකේ මෙතන ඔයාලට පේනවා පොඩි arrow එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාලට මේ වගේ පොඩි window එකක් එනවා. මේක කියන්නේ format cells. මේ format cells වල numbers වලට ගිහිල්ලා use 1000 separators කියන්නේ අපි 1000ට වඩා මේ ඉලක්කම යනවා නම් 100ට වඩා මේ ඉලක්කම යනවා නම් 999 කියන තැනින් එහාට යනවා නම් මේ thousands වලට යා separate එකක් කමා එකක් add කරනවා. ඔයාට මෙතනදී decimal places අයින් කරන්නත් පුළුවන් මේ down arrow එකෙන් up arrow එකෙන් decimal places ගාන වැඩි කරන්නත් පුළුවන්. මෙතන sample එක පෙන්නනවා ඔයා දැන් ඉන්න format එක මොකක්ද කියලා. ඊට පස්සේ ඔයා මේක okay කරාම ඔයාට පෙන්නනවා මේ unit cost එකයි unit selling එකයි අපිට අවශ්‍ය format එකට හැදිලා තියෙනවා. එතකොට අපි ඊළඟ cell එකට move වෙමු.